වෙනද වගේම අද සාදරයෙන් පිළිගන්නවා ISK Information Hub YouTube channel එකෙන් ගෙනෙන අලුත් වීඩියෝ එකකට. ඉතින් මගේ thumbnail එකේ ඔයාලා දකින්න ඇති බොඳ වෙලා තියෙන ෆොටෝ එකක් කොහොමද පැහැදිලි කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි යන් අපේ වීඩියෝ එකට. ඉතින් බොඳ වෙලා තියෙන ෆොටෝ එකක් නැත්තම් quality අඩු ෆොටෝ එකක් quality වැඩි කරගන්නේ කොහොමද? නැත්තම් blur ගතිය අඩු කරගන්නේ කොහොමද? ඉතින් මේකට සුපිරි ඇප් එකක් තියෙනවා. ඉතින් Play Store එකේ හරි App Store එකෙන් හරි ඔයාලට ඒක download කරගන්න පුළුවන්. ඉතින් මං ගාව දැන් තියෙන්නේ Android phone එක නිසා මම යනවා මගේ Google Play Store එකට. ඉතින් Play Store එකට ගිහිල්ලා ඔයාලා search කරගන්න Remini කියලා. ඉතින් Remini කියලා search කරගත්තාම ඔයාලට මෙන්න මේ වගේ රතු පාට background එකක් එක්ක Remini කියලා ගහලා තියෙන ඇප් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න වෙනවා ඔයාලගේ ෆෝන් එකට. ඉතින් මම දැනටමත් ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මම මේක ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලෝඩින් ස්ක්‍රීන් එකක් එක්ක Remini ඇප් එක ලෝඩින් වෙයි. ඉතින් අපි ලෝඩින් වෙනකම් පොඩ්ඩක් ඉමු. ඉතින් ඔයාලට මේකෙන් කරගන්න පුළුවන් කාර්යයන් ගොඩක් තියෙනවා. ඒ අතරින් තමයි ෆොටෝ එකක quality enhance කරගන්න එක. ඒ කියන්නේ වැඩි දියුණු කරගන්න එක. ඉතින් මම ඔයාලට උදාහරණයක් එක්කම පෙන්නන්නම්. ඉතින් ඔයාලට මේ ඇප් එක සල්ලි දීලා ගන්න පුළුවන් නම් ඔයාලට මේකේ pro version එක ගන්න පුළුවන්. ඒ කියන්නේ unlimited downloads, unlimited photo enhance. ඉතින් මේ ඇප් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ free දීලා තියෙන නිසා සාමාන්‍ය photos 5ක් විතර තමයි ඔයාලට දවසකට enhance කරගන්න පුළුවන්. ඒ කියන්නේ quality කරගන්න පුළුවන්. ඉතින් මම උදාහරණයකට විදිහට ඔයාලට උදාහරණයක් පෙන්නන්නම්. ඉතින් මට loading වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. ඉතින් මේකෙන් ඔයාලට කියන්නේ pro version එක ගන්න කියලා. ඉතින් මම මෙතන දැනට තියෙන වැරදි ලකුණ ක්ලික් කරනවා. ඉතින් ඒක ක්ලික් කරලාට පස්සේ ඔයාව මෙන්න මේ විදිහේ interface එකකට අරගෙන එනවා. ඉතින් ඔයාලගේ මේ photos videos කියලා තියෙන්නේ. ඉතින් මේ photos ගොඩේ මේ ඉස්සෙල්ලම පෙන්න tab එකේ ඔයාලට පෙන්නේ ඔයාලගේ gallery එකේ තියෙන photos. ඉතින් මම උදාහරණයක් විදිහට ඔයාලට මේකේ ෆොටෝ එකක් enhance කරගන්නේ කොහොමද කියලා දෙන්නම්. ඉතින් මම දැන් මෙතන මගේ gallery එකේ තියෙන මෙන්න මේ දෙවෙනි ෆොටෝ එක select කරගන්නවා. ඉතින් select කරගෙන ඔයාලට මෙන්න මේ වගේ option දෙකක් එනවා. enhance, watch and add, remove ads and limits කියලා. ඒ කියන්නේ ඉතින් ඔයාලා pro version එක ගත්තොත් ad එකක්වත් කිසිම දෙයක්වත් නැතුව තප්පර 2-3ක් ඇතුළත ඔයාලගේ ෆොටෝ එක enhance කරගෙන ඔයාලගේ gallery එකට download කරගත්ත හැකි. ඉතින් මෙතන අපි දැන් free version යන්නේ අරන් තියෙන්නේ. ඉතින් මෙතන enhance, watch and add කියන එක අපි click කරන්න ඕනේ. මොකද මේක free version එකක් හින්දා අපිට ad එකක් බලලා තමයි ඔයාලගේ ෆොටෝ එක enhance කරගන්න වෙන්නේ. ඉතින් මම උදාහරණයක් විදිහට ඔයාලට දැන් පෙන්නන්නම්. ඉතින් මම මෙතන enhance, watch and add කියන එකට click කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා image එක upload වෙන ගමන් තියෙන්නේ. ඉතින් අපි image එක upload වෙනකම් බලාගෙන ඉන්න ඕනේ. ඉතින් දැන් ඔයාලට පේනවා මෙතන උඩින් countdown එකක් යනවා. ඉතින් අපිට එතන පේනවා ඔයාලට මෙන්න මේ වගේ ඊතලයක්. ඉතින් ඒ ඊතලය උඩ ක්ලික් කරන්න. ඊතලය උඩ ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ අයින් කරන්න, මේ ඇඩ් එක අයින් කරන්න කියලා අයිකන් එකක්. ඉතින් ඒ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් මම ඒක උඩ ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපි අප්ලෝඩ් කරපු ෆොටෝ එක. ඉතින් ඔයාලට පේනවාද මේ අපි අප්ලෝඩ් කරපු ෆොටෝ එක. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මේක enhance කරපුවාම මේකේ quality කොච්චරද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පැහැදිලි වෙනසක් මේ Remini app එක use කරලා අපේ ෆොටෝ එක enhance කරගන්න පුළුවන්. නැත්තම් quality කරගන්න පුළුවන්. blur වෙලා තියෙන එකක් සහ ඔයාලගේ සාමාන්‍යයෙන් ඔයාලට පේනවනේ. ඉතින් මේකෙන් ඔයාලට උදාහරණයක් ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේකේ සැබෑ quality. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මෙතන download icon එක click කරලා ඔයාලට මේක gallery එකට download කරගන්න පුළුවන්. ඉතින් මේක free version එකක් ඉඳලා download කරද්දිත් ඔයාලට ad එකක් පෙන්නනවා. ඉතින් ඒවා වැඩි ගණන් ගන්න එපා. ඉතින් මේ app එක ගොඩක් useful. මිලියන 100කටත් අධික ග්‍රාහකයන් ප්‍රමාණයක් මේ app එක සතුව ඉන්නවා. ඒ කියන්නේ app එක download කරන් තියලා තමන්ගේ phones වලට. ඉතින් මේ Remini app එක ගැන ඔයාලට ගොඩක් දැනුමක් එන්නද කියලා මම හිතනවා. ඉතින් යට තියෙන subscribe button එක සහ like එකකුත් දාලා comment එකකුත් දාලා නමතක් කරන්න එපා. මේ වගේ videos දිගටම බලන්න අපිත් එක්කම එකතු වෙලා ඉන්න. ඉතින් අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.